කෝප්පේ. මං ඉතින් වතුර කියලා නෑ. කට කාටම තියෙනවා. ඔබ බිව්වා කියලා තමයි මාත් බිව්වේ. මම ස්පෙෂල් එක බිව්වේ නෑ. ආවේ. ආවේ. මම කට්ටිය ඔබ දිහා බලන් හිටියා. ආ හොඳ කෝප්පයක් නේ. ආ මටත් හම්බුනේ ඕක තමයි. මට වෙනම ඇන්කර් මයිලෝ අර ඔක්කොම දාලා කලවම් කරලා හම්බුනේ නෑ. එකම දේ මට හම්බුනේ. ආමෙන්. ආමෙන්. ඊයේ රාත්‍රියේ සංග්‍රහය හොඳයි නම් අපිට කියන්න බලන්න. ඊයේ රාත්‍රියේ ඒ සංග්‍රහයට මහන්සි වුණු සහෝදරියෙක් ඉන්නවා නම් පොඩ්ඩක් නැගිටින්න. එයා කවුද ඊයේ රාත්‍රියේ මේ සංග්‍රහය කරන්න මහන්සි වුණේ? අර කෙරෝලේ ඉන්නවා අපේ මෙහෙකාරී සහ අනිත් සහෝදරයෙක්. අපි ලස්සන අපුඩ ගම එක දැන. කවුද ඊයේ රාත්‍රියේ සීනි අරන් ආවේ කියලා තේරෙන්න? සීනි අරන් නෑ නෑ. සීනි අරන් පාස්ටර්. ආමෙන්. ආමෙන්. ඔව් පාස්ටර් යාචකයන්ට කියන ඉතින් එයාම තමයි අපි සේත් දෙන්න ඕනේ. ආමෙන්. ආමෙන්. ඔබ මේ වගේ ජාතිය ඔබ අරන් එන්න සීනි කිලෝ 25ක් අරන් එන්න. බෙදන්නේ නෑ ඒක තියාගන්න. ආමෙන්. හලෙලූයා. ස්වාමීන්ගේ ආත්මය ඔබ කෙරේ තියෙනවා නම් කිසි කලක ඔබ වැටෙන්නේ නෑ, විනාශ වෙන්නේ නෑ. ඒ හේතුව උන්වහන්සේගේ ආත්මය ඔබ කෙරේ සම්පූර්ණයෙන්ම තියෙනවා. ආමෙන්. හලෙලූයා. හලෙලූයා. ඒ කනුව නැත්තම් මට බලන්න පුළුවන් හොඳට. අපරාධ කනුවක් හයි කරපු එක්කෙනා. හිටියා නම් මං එයාට පොඩ්ඩක් කියනවා පොඩ්ඩක් හයි කරන්න කියලා. ආමෙන්. හැබැයි ඔබ හදන් යන චර්ච් එකේ මෙහෙම කණු නෑ. ලස්සන ස්ථානයක් තමයි උන්වහන්සේ ඔබට දෙන්න යන්නේ. ආමෙන්. ඇයි මට බලන්න වෙන්නේ හොරෙන් හොරෙන් බලන්න වෙන්නේ. හැබැයි ඒකෙදි හොරෙන් හොරෙන් බලන්න වෙන්නේ මූණට පේලා බලන්න. ආමෙන්. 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 ස්වාමීන්ගේ ආත්මය තියෙන අය ආමෙන් කියලා බලන්න. ආමෙන්. ඒ ආත්මය හොඳයි එක්කන් ඉන්න. ස්වාමීන්ගේ ආත්මය ඔබ ළඟ තියෙනවා කියලා ඔබ විශ්වාස කරනවා නම් හයියෙන් ආමෙන් කියලා.